හිතවතුනි ආයුබෝවන් සුබ දවසක් සුබ උදෑසනක් අපි මුණ ගැහෙන්නේ ඉරිදා ආයුබෝවන් එක්ක පොරක් දෙකක කාලයක් ඔබත් එක්ක ගෙවන බලාපොරොත්තු වෙන ඔබ සතුටින් සුවෙන් විශේෂයෙන්ම නිරෝගී ඇති කියලා අපි විශ්වාස කරනවා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපේ පෙළ ගැස්ම ගැන ඔබට සඳහනක් කරනවා නම් කෙටියෙන් අද දවසේ පළවෙනි පැය අපි ගෙවන්නේ කාලීනව අතිශයින්ම වැදගත් මාතෘකාවක් ගැන කතා කරන්න. එහෙම කිව්වහම ඔබ දන්නවා මොනවා ගැනද අපි කතා කරන්න යන්නේ කියලා. දෙවෙනි පැය අපිට ඉඩ ලැබෙනවා ඔබත් එක්ක සෞන්දර්ය චාරිකාවක යන්න බොහොම රසවත් කතාවක් බවට පත් කරගන්න දෙවෙනි පැය අපිට අවකාශය තියෙනවා. ජාතික රූපවාහිනිය ජාතික නාලිකාව යලිත් වරක් තමන්ගේ මෙහෙවර වගකීම ඉටු කරපු අවස්ථාවක් අපූර්ව ටෙලිනාට්‍යයක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා දෙවෙනි පැයේ. ඉතින් අපි මුල් සාකච්ඡාව සඳහා මෙහෙම ප්‍රවිෂ්ටයක් ගමු. නැවත වතාවක් අපේ මුළු රටේම අවධානය අපි හැමෝගෙම අවධානය එක මාතෘකාවක් කරා ගොනු වෙන පසුබිමක අප මුණ ගැහෙන්නේ. අපි ලෝකේ තත්ත්වය ගැන හිතුවොත් දැන් මේ පහුගිය වසරක විතර කාලයක් මාස 8ක් 10ක් වගේ කාලයක් මුළු ලෝකෙම දනගස්වපු මේ ලෝක වසංගතය COVID-19 ග්ලෝබල් පැන්ඩමික් එක මේ වන විට නැවත වතාවක් දෙවන රැල්ලක් එක බොහෝමයක් රටවල් අඩපණ කරලා තියෙන්නේ. මේ වන විට ලෝකයේ සමස්ත ආසාදිත සංඛ්‍යාව මිලියන 40ට ආසන්න වෙමින් තියෙනවා. ලෝකයේ සමස්ත මරණ සංඛ්‍යාව මිලියන 1.1ක් ඉක්මවනවා. හිතවතුනි නිකමට හිතන්න මේ සංඛ්‍යාත් එක්ක අපේ හිතේ මැවෙන චිත්ත රූපය කොයි වගේද? මේ මොන තරමේ විනාශයක්ද මේ සිද්ධ වෙමින් තියෙන කාරණාව. ඒ වගේම අපි ඊයේ අවසන් වෙච්ච පැය 24 ගැන හිතුවොත් ඔබ දන්නවා ඔබ ප්‍රවෘත්ති බලනවා නම් අන්තර්ජාලයත් එක්ක ඉන්නවා නම් ඔබ දන්නවා මේ වෙන විදිහට ඇමරිකාවේ ඊයේ අවසන් වෙච්ච පැය 24 අලුතෙන් වාර්තා වෙච්ච ආසාදිත සංඛ්‍යාව 71000 ඉක්මවනවා. මරණ සංඛ්‍යාව 928ක්. ඉතාලිය වගේ රටක් ගත්තොත් සමස්ත ආසාදිත සංඛ්‍යාව මේ පැය 24 තුල 10000 ඉක්මවනවා. මේ දෙවන රැල්ලත් එක්ක ලෝකයේ රටවල් ගණනාවක් බරපතල විදිහට අර්බුදයට ලක් වෙද්දී මුලින්ම ඉන්නවා ස්පාඤ්ඤය, ප්‍රංශය, එක්සත් රාජධානිය, ජර්මනිය වගේ රටවල්. අපේ රටේ අපි එක්තරා කාලවකවානුවක් පහු කරා බොහොම සැනසිලි සිතින් ලංකාව තුලින් ආසාදිතයන් වාර්තා නොවුණු. හැබැයි අපි හැමෝම දැනන් හිටියා මේ තර්ජනය ඉවර නෑ, මේ අවදානම ඉවර නෑ, මේ නිව් නෝමල්ස් එක ඇතුළේ අපි ජීවත් වෙන්න ඕනේ කොහොමද කියන කාරණාව ගැන අපේ යම් හිතේ හැඟීමක් තිබ්බා. නමුත් අපි නැවත වතාවක් මේ තර්ජනයට දැන් මුහුණ දෙනවා. දෙවන රැල්ලක් ගැන කතා බහ ඔබ දන්නවා. ඊයේ අවසන් වෙච්ච පැය 24 තුර අපේ රටේ නව ආසාදිතයන් 115ක් වාර්තා වුණා. මිනුවන්ගොඩ ඇඟලුම් කම්හල් කර්මාන්තශාලාව ආශ්‍රිත සිද්ධිය ගැන ඔබ දන්නවා. අද දවසේ අපි ඔබව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ප්‍රශ්නේ මේ වර්තමාන ස්වභාවය හරියටම කොයි ආකාරද? නැවත වතාවක් අපි මහ ජනතාව විදියට අපේ පුරවැසි වගකීම ඉටු කරන්නට කැප වෙන්න ඕනේ. කොහොමද රජයත් එක්ක සෞඛ්‍ය අංශයත් එක්ක ඒ වගේම ආරක්ෂක අංශයත් එක්ක අපි කොහොමද අත්වැල් බැඳගන්නේ වඩාත් හොඳින් මේ අභියෝගයට මුහුණ දෙන්න කියන කාරණා තමයි අද දවසේ මේ සාකච්ඡාවෙන් අපි මතු කරන්න හදන්නේ. ඒ සඳහා අපගේ ගෞරවනීය ආරාධනය ලැබ මැදිරියට ඇවිල්ලා ඉන්නවා නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් මහජන සෞඛ්‍ය සේවා වෛද්‍ය හේමන්ත හේරත් වෛද්‍යතුමන්. ආයුබෝවන් ඔබට. ඒ වගේම මගේ දකුණු අත පැත්තේ බස්නාහිර පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ වෛද්‍ය ධම්මිකා ජලත්. ආයුබෝවන් කියන ඔබතුමියට. වෛද්‍යතුමනි මම කැමතියි අපේ සාකච්ඡාවට ප්‍රවිෂ්ටයක් ගන්න. බොහෝ දේවල් බොහෝ දෙනා අතර පැතිර යමින් තියෙන වෙලාවක්. ප්‍රධාන මාධ්‍ය ධාරාවේ පණිවුඩ අපිට ලැබෙනවා. සමාජ මාධ්‍ය ජාලා හරහා නොඑක් මත සංසරණය වෙනවා. මහ ජනතාව අතරත් යම් යම් ආකල්ප ඇති වෙමින් නැති වෙමින් තියෙනවා. අපි මේ ප්‍රශ්නේ රටක් විදිහට අපි මේ අවස්ථාවේ මේ පොයින්ට් එකේ මේ මොමන්ට් එකේ අපි මුණ දෙන ප්‍රශ්නේ දිගපල්ල වස්මන් ස්වභාවය හරියටම හඳුනගන්නේ කොහොමද? ඔව් මේ වෙනකොට මම හිතනවා අපි කවුරුත් දන්නවා මේ අපි අර ඔබතුමී විසින් කතා කරපු අර මිනුවන්ගොඩ පොකුර ආශ්‍රිතව රෝගීන් හමුවීමේ ක්‍රියාවලිය දිගටම සිද්ධ වෙනවා. හමුවන්නේ සෞඛ්‍ය සේවය මගින් සහ අනෙකුත් ආරක්ෂක අංශ ඇතුළු සියලුම පාර්ශවකරුවන් විසින් විටින් විට ඒ වගේම නොකඩවා කරගෙන යන මේ රෝගීන් සොයාගෙන ඔවුන්ව ප්‍රතිකාර සඳහා යොමු කිරීමත් රෝග ආශ්‍රිතයින් සොයාගෙන ඒ අයව විවිධ මට්ටම් වල නිරෝධායනයට ලක් කිරීමේ ක්‍රියාවලිය තමයි සිදු වෙන්නේ. මේ ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් හැටියට අපි මුලදී මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාවක් ආශ්‍රයෙන් විශාල සංඛ්‍යාවක් රෝගීන් හමු වුණා.
ඊට පස්සේ ඒ ක්‍රියාවලිය දිගටම කරගෙන යනකොට ඒ කියන්නේ ඒ රෝගීන් හමුණු රෝගීන්ගේ ආශ්‍රිතයෙන් හොයාගෙන යෑමේ ක්‍රියාවලිය ප්‍රතිඵලයක් හැටියට මිනුවන්ගොඩින් ඉවතට ගම්පහ දිස්ත්‍රික්කයේ විවිධ ප්‍රදේශවලත් ඊට පස්සේ ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රධාන වශයෙන් කටුනායක ආයෝජන ප්‍රවර්ධන කලාපයේ තුලනුත් රෝගීන් වාර්තා වීමක් ආරම්භ වුණා. මේ සියල්ල සිද්ධ වුණේ මේ රෝගය වේගයෙන් පැතිරේ යන වේගයට වඩා සෞඛ්‍ය අංශ සහ අනෙකුත් අංශ මගින් මේ රෝගීන් සොයාගෙන ඒ අවශ්‍ය ප්‍රතිකාර ලබා දීම සඳහා සහ නිරෝධායනයට ලක් කිරීමට රෝගීන් සොයා යාමේ ප්‍රතිඵලයක් හැටියට. ඒකෙම තවත් කොටසක් හැටියට අද වෙනකොට දිවයිනේ විවිධ දිස්ත්‍රික්කවලිනුත් කොළඹ ඇතුළු සදාසන්න ප්‍රදේශවලිනුත් රෝගීන් හමු වෙනවා. මේ හමු වන රෝගීන් සියලු දෙනාම වාගේ අපි රෝහල් වලට රැගෙන ගොස් අවශ්‍ය ප්‍රතිකාර දීමට කටයුතු කරනවා. ඒ රෝගීන්ගේ තදාසන්න ආශ්‍රිතයෙන් හොයාගෙන ඒ අයගේ තියෙන අවදානම සැලකිල්ලට ගෙන ඒ අනුව එක්කෝ නිරෝධායන ආයතන මට්ටමින් නිරෝධායන මධ්‍යස්ථාන වලට ගොස් නිරෝධායනය කරනවා. එහෙම නැත්නම් අධීක්ෂණ මහජන සෞඛ්‍ය අධීක්ෂණයේ යටතේ විවිධ ස්ථානවල ඉතා සුළු වශයෙන්ුත් සමහර විට නිවාසවලත් අපි නිරෝධායනයට ලක් කිරීමෙන් පවතිනවා. මේක තමයි අද තියෙන තත්ත්වය. ඔව්. හිතවතුනි වෛද්‍යතුමන් පැහැදිලි කරපු ආකාරයටම දැන් අපි සූදානම් වෙනවා කියන්න ලංකාවේ තියෙන දිස්ත්‍රික්කවලින් බොහොමයක් දිස්ත්‍රික්කවලින් මේ වන විට රෝගීන් හමු වෙලා කියලා. ඉතින් මෙහෙම රෝගීන් හමු වෙන්නේ අහම්බයක් විදියට නෙමෙයි. මේ රෝගීන් හමු වෙන්නේ රජය, සෞඛ්‍යාංශය, ආරක්ෂකාංශ ඊටාම දැඩිව මේ තත්ත්වය ග්‍රහණය කරගන්න, පාලනය කරගන්න දරන උත්සාහයක ප්‍රතිඵලයක් විදියට. දැන් අපි කෙනෙක් කියන්න පුළුවන් මුළු ලංකාවේ දිස්ත්‍රික්ක වලින් 21ක පමණ රෝගීන් හමු වෙලා කියලා. ඇත්ත. නමුත් මේ තත්ත්වය පාලනය කරන්න ගන්න උත්සාහයක ප්‍රතිඵල විදියට තමයි මේ දිස්ත්‍රික්ක වලින් රෝගීන් ආසාදිත වෙන හමු වෙන්නේ. හරියට හරි. මොකද මෙතෙන්දී අර හැමෝටම මතක වෙන දෙයක් තමයි මේ තනින් තනින් රෝගීන් හමු වෙනකොට අර මම හිතනවා අර සමාජ පැතිරීමක් ගැන භීතියක් සමහරට ඇති වෙනවා. මගෙන් හුඟක් මාධ්‍යවේදිනොත් සමහර අය අහනවා මේක බය වෙන්න ඕන කාරණාවක්ද කියලා. බය වෙන්න නෙමෙයි අවශ්‍ය වෙන්නේ මේකේ තියෙන බරපතලකම හිතට ගැනීමයි වැදගත් වෙන්නේ. මොකද අපි සියලු දෙනාම මේක පාලනය කිරීම සඳහා එකතු වෙන්න පුළුවන් වෙන්නේ ඒක ඒ විදිහට මේ සිද්ධියේ බරපතලකම හිතට ගැනීම මිතක් බයවීමෙන් නෙවෙයි. ඒ නිසා මේ සිදුවෙන සිදුවීම් මාලාව දෙස ඊ타මත්ම මේ සවිඥානිකව ඊ타මත්ම මේ සැලකිල්ලෙන් මේ පිළිබඳව බලලා ඒ පිළිබඳව අවබෝධ කරගෙන ඒ අවශ්‍ය කටයුතු වලට සහයෝගය ලබා දීම තමයි වැදගත් වෙන්නේ. එහෙම නැතුව මේක අර වේගයෙන් පැතිරෙන තත්වයක් ගැන හිතමින් ඒ ගැන මේ පසුතැවිලි වීම හෝ මැසිවිලි කිරීම මගේ හිතේ මේ අවස්ථාවේ සුදුසුයි කියලා අපි හිතන්නේ නැහැ. ඔව්. වෛද්‍යතුමනි මම කැමති ඔබතුමීගෙන් විමසන්න. දැන් මේ පාර ප්‍රශ්නේ පටන් ගන්නෙ කොහින්ද කියන එක අපි මේ වන විට යම් තාක් දුරකට හඳුනාගෙන තියෙන්නේ මිනුවන්ගොඩ ඇඟලුම් කර්මාන්ත ශාලාවක් ආශ්‍රිතව මේ ප්‍රශ්නේ පැන නගිනවා කියලා අපි මුලින්ම හඳුනා ගන්නවා. බස්නාහිර පළාත කේන්ද්‍ර කරගෙන අපි හිතුවොත් මේ වන විට රජය සහ සෞඛ්‍යාංශය එකතු වෙලා මොන වගේ වැඩපිළිවෙලක් මොන වගේ සැලැස්මක්ද ක්‍රියාත්මක කරන්නේ මේ තත්ත්වය හොඳින් පාලනය කරගන්න. ඔව් ඇත්තටම මේ වෙනකොට බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ තමයි අපිට ගොඩක් රෝගීන් වාර්තා වෙන්න පටන් ගත්තේ මිනුවන්ගොඩ පොකුරත් සමග ඇඟලුම් කර්මාන්ත ශාලාවක පොකුරත් සමග. ඉතින් මේක දැනගත්ත වෙලාවෙ ඉඳලා ජනාධිපතිතුමා ප්‍රමුඛ රජයත් විශේෂයෙන්ම අපේ සෞඛ්‍ය ඇමතිතුමියත් අපිට උපදෙස් දෙමින් මේක කන්ට්‍රෝල් කරගන්න ලොකු වෙහෙසක් දරනවා. එතකොට සෞඛ්‍ය අමාත්‍යාංශ මට්ටමට මම ආපුවම සෞඛ්‍ය ලේකම්තුමා, සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමා ඇතුළු සියලුම කණ්ඩායම් මේකට සම්බන්ධ විය යුතු සියලුම කණ්ඩායම් දිනපතා උදේ 8:30ට අපි සෞඛ්‍ය ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් පසුගිය දවස් රිවිව් කිරීමටත් ඉදිරි දින කිහිපේ ප්ලෑන් කිරීමටත් මොකද අපිට ප්ලෑන් එකක් නැතුව එහෙම මෙහෙම වැඩ කරන්න හැකියාවක් නැහැ. ඒතකොට ප්ලෑන් කරලා මොනවද පහුගිය දවසේ වෛද්‍යතුමනි මට තත්පරයකට අවසර දෙන්න. හිතවතුනි වෙලාව බලලා ටක් ගාලා එන්න. ඔබතුමිට අවස්ථාව. ඔව්. ඇත්තටම අපි දිනපතා හම්බ වෙලා අපි තීරණ ගන්නවා මොනවද කරන්න ඕනේ. කියන්නේ අපි කරන ලැබ් ටෙස්ට් ගන්න, ඒකට රටේ තියෙන රෝග තත්ත්වය අනුව මේක තවදුරටත් වැඩි කරන්නේ කොහොමද? රෝගී ඇඳවල් සංඛ්‍යාව මේව තවදුරටත් වැඩි කරන්නේ කොහොමද?
ඒ කියන ඒ වගේ සියලුම කරුණු ගැන කතා කරලා ඒවට අවශ්‍ය සම්පත් අවශ්‍යතාවයක් තියෙනවා. මානව සම්පත් අවශ්‍ය වෙනවා, මුදල් අවශ්‍ය වෙනවා, උපකරණ අවශ්‍ය වෙනවා. සමහර වෙලාවට ගයිඩ්ලයින්ස් අවශ්‍ය වෙනවා. සේවකයන් වැඩිපුර වෙලාවක් සේවය යොදවා ගැනීමට තීරණ අවශ්‍ය වෙනවා. රෝහල් පද්ධතිය කොරෝනා එහෙම නැත්නම් COVID-19 ට්‍රීට්මන්ට් යුනිට් එකක් බවට පත් කිරීමේ තීරණ ගැනීමට වෙනවා. මේ සියලු දේවල් අපි ක්‍රමානුකූලව විද්‍යාත්මකව මම මේ වචනේ කියන්න ඕනේ. අපි විද්‍යාත්මක කණ්ඩායමක් එකතු වෙලා මේ තීරණ දිනපතාම අරගෙන ඒකේ ක්‍රියාත්මක බලධාරීත්වය ඇත්තරම වැටෙන ඉම්ප්ලිමන්ටේෂන් ආම් එක බස්නාහිර පළාත් සභාව. ඉතින් මධ්‍යම රජයෙන් අපිට වාහන නිලධාරී කණ්ඩායම් මුදල් ටෙක්නෝලොජි මේවා පොලිසි ඔක්කොම අපිට ලබා දෙනවා. ඒ වගේම බස්නාහිර පළාතේ ගරු ආණ්ඩුකාරතුමා ඇතුළු ප්‍රධාන ලේකම් ඇතුළු ඒගොල්ලන්ගේ තියෙන ඉම්ප්ලිමන්ටේෂන් නාම එකට තමයි බස්නාහිර පළාත් සෞඛ්‍ය දෙපාර්තමේන්තුව අයිති වෙන්නේ. ඒතකොට බස්නාහිර පළාත් සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ සියලුම කාර්ය මණ්ඩල මේ වෙනකොට තාම දක්ෂ විදිහට සහ කැපවීමෙන් පැය 24ම වැඩ කරනවා. අපිට සියලුම සම්පත් ඇත්තටම ලැබිලා තියෙනවා. ඇම්බියුලන්සස් ලැබිලා තියෙනවා මේ අංශ දෙකෙන්ම. ඇම්බියුලන්සස් ප්‍රවාහන පහසුකම් අනිකුත් කණ්ඩායම් වලට PCR කිරීමට අවශ්‍ය උපකරණ සහ ඒ දේවල් ඊගාවට පැය 24ම මේ රැඳී සිටින සේවකයන්ගේ ආහාර පාන ගැන පවා අපි කතා වෙනවා. ඒ සියලු දේ ලැබිලා තියෙනවා. සියලුම දෙනා එක අරමුණකට. ඒ කියන්නේ අපේ රටේ මේ රෝගිය පැතරවීම සීමා කිරීමේ අරමුණ සහ ඒක ඉවත් කිරීමේ අරමුණට සියලුම කණ්ඩායම් මධ්‍යම රජය සහ බස්නාහිර පළාත මේ වෙනකොට කැප වෙලා වැඩ කරනවා. හිතවතුනි අපි මේ අපිට අහන්න ලැබෙන සංඛ්‍යා එක්ක ඇතැම් වෙලාවට මෙහෙම වෙන්නේ කොහොමද? නැත්නම් රජයේ ක්‍රියාත්මක වීම කොහොමද? සෞඛ්‍ය අංශය කොහොමද? වගේ ප්‍රශ්නාර්ථ නගනකොට වෛද්‍යතුමා සඳහන් කළා වගේම මේ මැසිවිලි නගන්න පෙර ආතුව අපි පොඩ්ඩකට හිතලා බලන්න ඕනේ නේද කියලා යෝජනා කරන්න කැමති මොන තරමේ යාන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙලාද රට මේ තියෙන තත්ත්වෙන් පවත්වාගෙන යන්නේ කියන කාරණාව. මෙවර අපි මුහුණ දෙන ගැටලුව පෙරට වැඩිය යම් තාක් දුරකට වෙනස් වෙනවා. වායු සමීකරණය කරපු විශාල කර්මාන්ත ශාලාවක් ඇතුලේ බෝ වෙන රෝගයක් මේ තරම් බරපතල විදිහට බෝ වෙන රෝගයක් මෙහෙම කරනකොට පැතිරෙනවා කියන එක අපිට සාමාන්‍යයෙන් තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒ හරහා ඇති වෙන මේ පුකුරේ විශාලත්වය වැඩි. ඒ හින්දා අපි කතා කරන සංඛ්‍යාවල් වැඩි. එහෙම වුණු පමණින් මේ අදාළ අංශ තමන්ගේ වගකීම ඉටු කරනවද නැද්ද කියන එක ගැන සංකා හිතන්න කලින් මම හිතනවා වඩා වැදගත් වෙන්නේ මේ යාන්ත්‍රණය අපි තෝරගන්න එක සහ මේ යාන්ත්‍රණයේ පංගුකාරයන් වෙන්න අපි කොයි වෙලේද මේකත් එක්ක කනෙක්ට් වෙන්න ඕනේ කියන තැන හරිම වැදගත් කියලා හිතෙනවා වෛද්‍යතුමනි. ඇත්තවශයෙන්ම මොකද මේකේ තියෙන භයානක තත්ත්වය මේ කියන්නේ මේකේ තියෙන බරපතල තත්ත්වය අපි ඊටාම සරලව විස්තර කළොත් ඒ කියන්නේ මේ රෝගය පැතිරෙන්න තියෙන්නේ මේ ශ්වසන මාර්ගයෙන් පැතිරීමක් සිදුවෙන නිසා මෙහි මේ රෝගීන්ගේ ආශ්‍රය සමහර වෙලාවට ඉතා සුළු වේලාවක් පමණක් වෙන්න පුළුවන් මේ තවත් එක රෝගියෙක්ගෙන් තවත් කෙනෙකුට මේ රෝගය පැතිරීම. මේක මේ බෝවන රෝග පිළිබඳව කරන කටයුතු කරනකොට ඕනම කෙනෙකුට ඒ කියන්නේ මූලික සිද්ධාන්තයක් හැටියට ගත්තාම මේක සෑම තැනකම තියෙන දෙයක්. මොකද මේ වෛරස් වර්ග, බැක්ටීරියා වර්ග මේවා අවුරුදු මිලියන ගණනක් පරිණාමය වෙලා තියෙන්නේ මේවා ඒ විදිහට වේගයෙන් පැතිරීමේ හැකියාවක් එක්ක. ඒ වගේම තමයි මේවා අපි මේ අද වෙනකොට මේ කොරෝනා කොවිඩ් වෛරසය හඳුනාගෙන තාම අවුරුද්දක්වත් නැහැ. මේ වෙනකොට එදා පටන් ගත්ත වෛරසය මේ වෙනකොට මන් දන්නේ මම මේ පිළිබඳ විශේෂඥයෙක් නෙවෙයි දසදහස් මිලියන වාරයක් සමහර විට දැන් මේ අර විභේදනය වෙලා අලුතෙන් එහාට පරිණාමණය වෙලා තියෙනවා. මේ වේගයෙන් මේක පරිණාමණය වීම හරහා අපිට විවිධ අවස්ථාවල විවිධ මේ මට්ටම් වල මේ රෝගයේ ස්වභාවයන් පවා වෙනස් වෙනවා. ඒ වගේම තමයි ඔබතුමී දන්නවා ඇති මේ 2012 දී අපි මැලේරියා රෝගය තුරන් කරා. අවුරුදු 7ක් අපි රෝගය ආරක්ෂා කරගෙන හිටියා. එක පුද්ගලයෙක් පිටරටින් පැමිණි රෝගියෙක් සිටිය කර්මාන්ත ශාලාවක් ආශ්‍රයයට එක රැයක් ගත කරන්න ගිහිල්ලා ඒ රෝගය බෝ වුණා. ඒ සිද්ධිය 2019
සිද්ධියක් සිද්ධ වුණා. ඒ වාගේ ඉතාමත්ම සුළු ගැටීමකින් ඒ ආකාරයට රෝගය බෝ වෙන්න පුළුවන් නම් එවැනි අවස්ථාවක මේ ශ්වසන මාර්ගයෙන් හෝ මේ කෙළබිඳිති ආශ්‍රයෙන් මූණට මූණ හමු වෙනකොට රෝගයක් පැතිරීම ගැන ආයෙ කතා කරන්න දෙයක් නැහැ. ඒ නිසා මේ తত্ত্বය මේ රෝගයේ ක්‍රියාවලිය අර විටින් විට මම හිතනවා ඔබතුමියට තියෙන අපි ගැටලුව එක්ක වෙන වෙනම සාකච්ඡා කරමු ප්‍රශ්නය. නමුත් මේ රෝගයේ පැතිරීමේ ක්‍රියාවලිය ඊ타ත්ම අපේ සැලකිල්ලෙන් අපේ අවධානයෙන් ඉවතට ගත යුතු නැති. ඒ වගේම අපි අවධානය අපි නිරන්තරයෙන් ඒ ගැන ඇහැ ගහගෙන හිටිය යුතු සත්‍යයක් තියෙන්නේ. ඒක සෞඛ්‍ය අංශ පමණක් නෙමෙයි මහ ජනතාවත් එකතු වෙලා ඒ කටයුත්ත කළ යුතුයි. ඔව්. ඔබතුමන් සඳහන් කළ කාරණාවකට මම කැමතියි නැවත වතාවක් අවධානය යොමු කරන්න. දැන් මේ එක්ස්පෝස් වීම අපි කතා කරනවා නේ. අපි විශාල වශයෙන් සෙනඟ ගැවසෙන තැන්වලට නොයනවා කියමුකෝ. අපිට ප්‍රිය සංഭാෂණයකට යන්න නැතුව ඉන්න පුළුවන්. අපිට මංගල උත්සවයකට නොයා ඉන්න පුළුවන්. ඒ වගේ අපිට මග අරින්න පුළුවන්, අපිට අවොයිඩ් කරන්න පුළුවන් මිනිස්සු ගැවසෙන තැන් වෙනම තියෙනවා. නමුත් එදිනදා ජීවිතය පවත්වාගෙන යන්නට අපි මේ පාර රට අඩපණ කරගන්න නැතුව, ආර්ථිකයේ ජන ජීවිතය අකර්මණ්‍ය කරන්නේ නැතුව මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න දරන උත්සාහයක රජයත් එක්ක සෞඛ්‍යංශයත් එක්ක අපි හැමෝම ඉන්නේ. ඉතින් මේ උත්සාහය යටතේ අපි unavoidable විදියට කියන්නේ අත්‍යවශ්‍යයෙන් අපි රැකියාවට යා යුතුයි නම් අපි අත්‍යවශ්‍යයෙන් අපිට ගෙදරට ඕනේ බඩු මුට්ටුවක් ගන්න එළියට යන්න ඕනේ නම් අපි හිතමු වෙන සුළු අසනීපයකට අපි රෝහලකට යා යුතුම නම් මෙන්න මේ වගේ contact points ගණනාවකදී මේ expose වීම රෝගියෙක්ට නැත්නම් ආසාදිතයෙක්ට අපි මුණ ගැහිම කොයි වගේ කෙටි කාලයක්ද ඔබතුමන් අදහස් කරේ? මේකදී ඇත්තටම මේක මම කිව්වේ ශ්වසන මාර්ගයේ ආසාදනයක් එක්ක එන රෝගයක් නිසාම අපිට ශ්වසන මාර්ගය ආශ්‍රිතව තමා මේ රෝගයේ පැතිරීමත් ශ්වසන මාර්ගයේ ක්‍රියාවලියත් එක්ක තමා මේ රෝගය පැතිරෙන්නේ. මේකෙදි ප්‍රධාන ලෙස මේක පැතිරෙන්නේ කෙළ බිඳිති හරහා. එතකොට ඒ නිසා තමා දැනට විවිධ පර්යේෂණ මගින් සමහර වෙලාවට කියනවා මේක අර මේ ඒරෝසෝල් හරහා පැතිරීමක් ගැන කතා වෙනවා. නමුත් අපිට තියෙන එයාබෝන් ඩිසීස් කියන තේරුම ඒ ගැන විවිධ මත තිබුණත් අද වෙනකොට පැහැදිලි සාක්ෂි තියෙනවා. ඒ වගේම අපේ තියෙන මේ ඒ කියන්නේ අනික් පැත්තට ඒ පිළිබඳව කරපු පරීක්ෂණවලුත් පැහැදිලිව තියෙනවා. මේ කෙළබිඳිති හරහා තමා ප්‍රධාන වශයෙන් මේක බෝ වෙන්නේ. එතකොට අර ඒ නිසා තමා අපි කියන්නේ මේ කෙළබිඳිති කතා කරනකොට කහිනකොට කිවිසුම් යනකොට යම් ප්‍රදේශයකට පැතිරෙනවා. මේ පැතිරෙන දෙයින් මේක අනික් අර මේ වාතයට එකතු වෙන මේ කෙළබිඳිති මේක පාවෙලා ගිහිල්ලා කෙනෙක්ගේ නාසය හරහා පෙනහල්ලට යනවාය කියන ක්‍රියාවලියට වඩා වැඩියෙන් සිද්ධ වෙන්නේ මේ කෙළබිඳිති යම් මතු පිටකට වැටුනොත් හෝ කෙලින්ම පුද්ගලයෙක්ගෙන් අපේ අත්තට හෝ අපේ ශරීරයේ කොටසකට මෙයා වුණාට පස්සේ අපි නාසය මුව ඇස් ආදී අතගෑම හරහා අපේ ශරීරයේ විවර හරහා මේක ශරීරගත වෙලා එතනින් එහාට මේක යෑම තමා බොහෝ වෙලාවට සිද්ධ වෙනවා කියන්නේ. හැබැයි ඕකේ අනික් දේ තමයි අර එරසෝල් ක්‍රමවේදය හරහා එතකොට මේ කෙළබිඳිති ඉතා කුඩා කෙළබිඳිති පාවෙමින් තිබිලා හුස්ම ගන්නකොට යන එක. දැන් මෙතෙන්දී ඒකයි අපි මම හිතනවා පසුව මේ අපේ මේ වෛද්‍යතුමිය අපිට මේ පිළිබඳව විස්තර කතා කරાવી. මේ ඉතා සුළු දුරකට තමයි මේවා යන්නේ. ඒ දුරට ගියාම ඒ දුරේදී අපේ ශරීරයට මේක මතු පිටකින් හෝ කෙලින්ම වැටීමෙන් හෝ ආවොත් ඊට පස්සේ අපේ තියෙන චර්යාවන් නිසා තමයි අපි ශරීරගත කරගන්නේ. ඒක වළක්වන්න තමයි අපි අර හැමෝම කතා කරන පළවෙනි දේ තමයි අර පොඩි දුරකට මේක පැතිරෙන නිසා ඒ දුරෙන් එහාට ඉන්නවා නම් හුඟක් දේවල් වළක්වන්න. ඒ වගේම තමයි අර මුව වැස්මක් පාලනය කරපුවාම එක පැත්තකින් අපෙන් යන දෙයක් තියෙනවා නම් ඒවා ඈතට යෑම අවම කරන්න පුළුවන්. එළියෙන් එන දෙයක් තියෙනවා නම් කෙලින්ම ශරීරගත වීම අවම කරගන්න පුළුවන්. ඒ වගේම මුව වැස්ම දැම්මට පස්සේ අපි ඒ මුව වැස්මට යටින් අතපය මූණ අත ගන්න නැතුව ඉඳීම වැදගත් වෙනවා. අනික් එක තමයි අපිට මේ අර ඔබතුමී කිව්වා වගේ දිනදා රාජකාරී කරගෙන යනකොට මේ ඔය කිව්වට අත බැඳගෙන ඉන්න බෑ. අපිට සියලු දේවල් අත ගන්න වෙනවමයි යම් යම් දේවල්. ඒ අත ගාපු හැම අවස්ථාවකම පොඩි
අවදානමක් තියෙනවා මේ වෛරසය කොහේ හරි තිබිලා. මොකද මේක වෛරසයත් මේ එළියේ අවුරුදු ගණන් තියෙන්නේ නැහැ. ඉතා සුළු කාලයක් තමයි. ඒකත් තාම විවිධ පරීක්ෂණ මට්ටමින් තියෙන. එක එකනා එක එක මත කතා කරනවා. අපිත් හරියට දන්නේ නැහැ කොච්චර කාලයක් තියෙනවද කියලා. නමුත් මේක මතු පිටක තිබිලා තමයි. ඒ නිසා තමයි අපි හැම වෙලෙම කියන්නේ අපි හිතන අපි ගෙදරට ගොඩ වෙනකොට අත හොදනවා නම් වෙළඳ සැලකට යනකොට අත හොදලා ඇතුළු වෙනවා නම් එළියට එනකොටත් අත හොදලා හෝ අර සැනිටයිස් එක පාවිච්චි කරලා එළියට එනවා නම් මේ වගේ දේවල් නිසා වෙන්නේ අර අපේ අතට මොකද මේ වෙළඳ පොළට ගිහිල්ලා ආයෙත් අත බැඳගෙන ඉන්න නෙවෙයි යන්නේ. ඒ නිසා ඒ තැන්වල යම් යම් දෙයක් ඇල්ලුවොත් ඒක ආපහු ශරීරගත වීමේ තියෙන මේ ඉඩකඩ අවම කිරීම තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඉතින් අන්න ඒ ක්‍රියාවලියේ තමා මේ රෝග පාලනය කිරීමේ ප්‍රධාන පදනම. ඉතින් එතෙන්දී අර වසංගත රෝග විද්‍යානුකූලව කතා කරනකොට මේ එක රෝගියෙක් එක පුද්ගලයෙකුට වැඩියෙන් මේ රෝගය දුන්නොත් මේ රෝගය ඉහළට නගිනවා. එක රෝගියෙකුට එක පුද්ගලයෙකුට වඩා අඩුවෙන් මේ රෝගය දෙනවා නම් මේක බහිනවා. දැන් වෙලා තියෙන අහන්න පුළුවන් එහෙම මොකද්ද එක රෝගියෙකුට අඩුවෙන් කතාව එහෙම. මේක ඇත්තටම වෙන්නේ සමස්තයක් ගත්තාම. ඒ කියන්නේ පොදුවේ රෝගීන් 100ක් ඉන්නකොට ඒ රෝගීන් 100 තවත් පුද්ගලයන් 100කට වැඩියෙන් බෝ කරනවා නම් මේ රෝගය වැඩි වෙනවා. රෝගීන් 100කකින් තවත් රෝගීන් 100කට අඩු සංඛ්‍යාවකට නම් බෝ කරන්නේ මේක අඩු වෙනවා. ඉතින් අපි මේ සියලු දේවල් කරන්නේ අර කියන විදිහට ඒ 100ට අඩු 100කින් ඉන්නවා නම් 100කට බෝ නොකර ඊට අඩුවෙන් බෝ කිරීම. ඒ කියන්නේ රෝගීන් විශාල සංඛ්‍යාවකින් එක්කෙනෙකුටවත් බෝ නොකර ඉන්න පුළුවන් නම් එක්කෙනෙක් දෙන්නෙක් ඕක වැඩි වුණත් අපිට මේක පාලනය කරන්න පුළුවන්. මේක අපිට සෞඛ්‍ය සේවයට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපි ඉස්සරහට කතා කරන්නේ මොනවද කරන්න කියලා නැවත ඒ ක්‍රියාවලිය හරහා ජනතාව තමයි මේක කළ යුත්තේ. මං හිතන්නේ මේ පැහැදිලි කිරීම හුඟක් වටිනවා කියලා හිතවතුනි. දැන් රජය උසුලන තීන්දුව ගැනීමේ තීරණ ක්‍රියාත්මක කිරීමේ බාරදූර වගකීමක් තියෙනවා. ඇත්ත. ඒ වගේම තමයි සෞඛ්‍යාංශය ආරක්ෂකාංශය ඔවුන් දරන උසුලන වගකීමක් තියෙනවා. හැබැයි ඔබ අපිත් එක්ක හිටියානම් ඇහුම්කන් දුන්නා නම් වෛද්‍යතුමන් කිව්ව විදිහට මොනතරමේ ලොකු වගකීමක් අපේ අතේ වැටෙනවද අපේ ළඟ තියෙනවද රජය මොනතරම් උත්සාහ දරුවත් සෞඛ්‍යාංශය මොනතරම් උත්සාහ දරුවත් මේ රෝගය අපි ආසාදනය කරගන්න නැතුව ඉන්න අපි රෝගියෙක් නොවි ඉන්න මොනතරම් විශාල වගකීමක් අපි උසුලනවද කියන කාරණාව මොනතරම් ලේසියෙන් මේක අපිට ආසාදනය වෙන්න පුළුවන්ද කියන කාරණාව සහ අපි කොච්චර පරිස්සම් වුණත් මේ අපි කලින් අපිට හුරු පුරුදු වෙච්ච නැති සෞඛ්‍ය පුරුදු අපි එළියට බැස්සාම කොච්චරනම් කොණ්ඩේ අල්ලන්න ඕනේ මූණ අල්ලන්න ඕනේ ඒවා අපේ සාමාන්‍ය හුරු පුරුදු දේවල් අපිටනේ. ඉතින් මේවත් එක්ක අපි කොහොමද මේ මාරාන්තික වෛරස් උවදුර මේ රෝගය මාරාන්තිකයි. අපි මුල ඉඳලම ජනගත කරන්න හදපු දේ තමයි එක පැත්තක ජීවිතය අනිත් පැත්තේ මරණය මේ කොයින් එකේ දෙපැත්ත මේ කාසිය දෙපැත්ත එහෙම දෙයක්. එනිසයි මෙතරම් උත්සාහ දරන්නේ මේ පණිවුඩය ඔබට දෙන්නට එළියට බහින හැම වතාවකම නිවසෙන් බැහැර වෙන හැම වතාවකම කාර්යාලයට නැත්තම් මිනිස්සු හැසිරෙන තැනකට යන හැම වතාවකම තව කෙනෙක් මුණ ගැහෙන හැම වතාවකම අපි කල්පනාවෙන් ඉමු සෑහෙන කාලයක් ඉස්සරහට යන්න මේ වෛරසය අපේ ඇඟට ගන්න නැතුව ඉන්න පුද්ගලිකවත් රටක් විදියටත් ආරක්ෂා වීමේ විශාල වගකීමක් ඔබත් මමත් දරනවා. දැන් දින අපිත් එක්ක කෙටි විරාමයකින් පස්සේ අපි නැවතත් හමු වෙමු. හිතවතුනි අපි නැවත වතාවක් ඔබව කතා බහට සම්බන්ධ කරගන්නවා. අර වෛද්‍යතුමන් සඳහන් කරපු කාරණා වෙන්න මම ඔබතුමිය පැත්තට එන්න කැමතියි මෙහෙම දෙයක් අහලා. දැන් අපිට සමාජයෙන් නැගෙන තවත් මැසිවිල්ලක් තමයි අපිට ඕන තරම් වේගෙන් PCR පරීක්ෂණ සිද්ධ වෙනවද? දැන් සාමාන්‍ය අර normal human reaction එක නැත්නම් ඕනේ මිනිසෙට හිතෙන්න පුළුවන් මම හිතුවොත් මම ආසාදිතයෙක් එක්ක පොඩි හරි එක්ස්පෝස් වීමක් වුණා කියලා මට ඕනේ වෙන්නේ මේ මොහොතේ මේ දැන් PCR එක කරගන්න. හැබැයි මේ PCR පරීක්ෂණ කරන එකේ විද්‍යාත්මක පැත්තත් එක්ක අපි විමසලා බැලුවොත් අපිට තියෙන හදිසියට නැත්නම් අපිට අවශ්‍ය වෙන ඒ වෙලාවේ දැන් මම හිතනවා මම අද උදේ මම ආසාදිතයෙක් එක්ක මුණ ගැහුණා කියලා මම දැනගත්තොත් නැත්නම් ආසාදිතයෙක්ගේ ආශ්‍රිතයෙක් එක්ක කිසියම් ආකාරයේ කන්ටැක්ට් විලක් වුණා කියලා දැනගත්තොත් සාමාන්‍යයෙන් අපිට හිතෙනවා DNA දුවලා ගිහලා පුළුවන් තරම් ඉක්මනට මේ දැන් PCR එක කරගන්න.
මේකද ඇත්ත තත්ත්වේ. නැත්නම් අපි හිතනවා නම් අපි මෙහෙම යම් විදියකට එක්ස්පෝස් වීමක් වුණා කියලා කවදා ඒ එක්ස්පෝස් වීම සිද්ධ වෙච්ච දවසේ ඉඳලා දවස් කීයකට පස්සේද හරි ප්‍රතිඵලයක් හරි රිසල්ට් එකක් ගන්න නම් PCR පරීක්ෂණය කළ යුත්තේ කියන කාරණාවත් පැහැදිලි කරගමු. ඇත්තටම මට මෙතනදී ඔබ කියපු වචනයට තව දෙයක් ඇඩ් කරන්න ඕනේ විද්‍යාත්මකව සහ ප්‍රායෝගිකව කියන කාරණා දෙකම මත තමයි PCR පරීක්ෂණ අපි කරන්නේ. PCR දැන් ඇත්තටම මිනිස්සු තුල බයක් ජනිත වෙනවා. වෛද්‍ය හේමන්ත හේරත් මැතිතුමා කිව්වා වගේ මේක බය විය යුතු අවස්ථාවක් නෙමෙයි. බයට වඩා අපේ වගකීමයි ඒ වගේම කරුණු දැන ගැනීමයි කියන දේ ඉතා වැදගත් කියලා හිතනවා. කෙනෙක් අපිත් එක්ක පොසිටිව් වෙන ලෙඩෙක් හරි එයාගේ ආශ්‍රිතයෙක් හරි අපිත් එක්ක මුණ ගැහුණොත් විවිධ කාරණා අරගෙන අපි මෙයාගේ රිස්ක් එක ඇසෙස් කරනවා. ඒතකොට රිස්ක් ෆැක්ටර්ස් තියෙනවා. ඒ රිස්ක් එක දැන් මෝ ආවරණයක් ඇඳගෙන මීටරයක් හෝ දෙකක් ඈතින් හිටපු ඊටාම තත්පර 30කට විනාඩියකට විනාඩි දෙකකට එක්ස්පෝස් වෙච්ච කෙනෙක්ුයි එකට ඉඳගෙන කෑම කාලා කෑම මාරු කරගෙන කාලා එක තැන මාස්ක් එකක් නැතුව හිටපු කණ්ඩායමකුයි කියලා ගත්තාම රිස්ක් එක අවමයි අර ඈතින් හිටපු අයට. ඒකට අවදානමේ වෙනසක් තියෙනවා. අවදානමේ වෙනසක් තියෙනවා. ඉතින් ඒ අවදානමේ වෙනස මත PCR එකේ නීඩ් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම දැන් ඇත්තටම අවදානම් සහිත පුද්ගලයෙක් එක්ක ගැටිලා ඉන්ෆෙක්ට් වෙන අවස්ථාවක් තිබුණොත් ඒ ගමම PCR එක කිරීමේ කිසිම තේරුමක් නැහැ. ඒක නෙගටිව් වෙලා සමහර වෙලාවට ඔයාට ෆෝල්ස් මේ රියෂුරන්ස් එකක් කියන්නේ ඔයා හිතනවා ඔයා නිරෝගී කියලා. හැබැයි ඒකට අර විෂ බීජ ශරීරයට ඇතුල් වෙලා ශරීරය තුර අර අපි කලින් කතා කරා වගේ සෑහෙන වාරයක් විභේදනයට ලක් වෙලා ඒ වෛරස් ලෝඩ් එක වැඩි වෙලා ඒක ඩිටෙක්ට් කරගන්න අපිට PCR පරීක්ෂණ ඩිටෙක්ට් කරගත හැකි කාලයට කාල සීමාවක් ගත වෙනවා. හරි. ඒ වගේම රෝගියා මේ බීජෞෂධ සමයයි රෝගියා අපිට රෝගේ බෝ කරන කාලේ ඔය කියන කරුණු කාරණා මත තමයි අපි එතකොට PCR එක කරන දෙවනි ෆැක්ට් එක වෙන්නේ. ඊට අමතරව අපි PCR ටෙස්ට් එකක් කරලා ඒ වගේ කන්ටැක්ට් එකක් තිබ්බ කෙනෙකුට මේක නෙගටිව් වුණා කියලා එයාට සමාජයට නැවත එකතු වෙන්න අවස්ථාව ලබා දෙන්නේ නැහැ. අපි කියනවා ඔයා හෝම් ක්වොරන්ටයින් වෙන්න ඕනේ දවස් 14ක් කියලා. දවස් 14ක හෝම් ක්වොරන්ටයින් එකකට යන්න කියන එක අපි කියනවා ඒ වගේ කන්ටැක්ට් හිස්ටරි එක තියෙන අයට එක්ක සෙල්ෆ් ක්වොරන්ටයින් එකක් එක්ක හෝම් ක්වොරන්ටයින් එකක් එක්ක ඉන්ස්ටිටියුෂනලයිස්ඩ් කියන්නේ ආයතන මට්ටමේ වෙන නිරෝධායනයකට ලක් වෙන්න කියලා කියනවා. ඒකට එතන දවස් 14ක් තියෙනවා. ඔන්න ඔය කරුණුයි ප්‍රායෝගිකව බිම් මට්ටමේ අපිට තියෙන පහසුකම් කියන මේ කරුණු දෙකම තුනම සලකලා බලලා අපි PCR පරීක්ෂණය කරනවා. ඒතකොට PCR පරීක්ෂණය ඔය කියන වේගෙන් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ කියන එක තමයි මම මේ ඔබ තුල ඒ පණිවිඩය තමයි මට දෙන්න ඕනේ. කියන්නේ දැන් ගැටුණා කියලා දැන් බස් එකේ ගියා කියලා එක බෑ. ඒක කරන්නේ අවශ්‍යතාවයක් නැහැ. ඒක නෙගටිව් වුණාම ඔබ නිරෝගී කියලා නෑ. නැවත එතකොට අපිට කරන්න වෙනවා. දෙවනි දවසේ කරොත් අපිට දෙවනි දවසේ කෙරුවෙන් පස්සේ මෙයාගේ රෝග ලක්ෂණ පස්සේ මතුවෙන්නේ නැහැ කියලා කියන්න බෑ. ඒකයි 14 දවසක් අපි තියන්නේ. ඔන්න ඔය කාරණාත් එක්ක තමයි PCR කරන්නේ. ඉතින් ඒකින්ද නමුත් අපිට පහුගිය කාලේ මේකට බය වෙච්ච මිනිසුන්ගේ බය වෙච්ච එක අසාධාරණයි කියලා කියන්නේ. නමුත් කරුණු නොදැනීම හෝ මොනවා විවිධ හේතු හින්දා බය වුණාම ඒගොල්ලෝ විවිධ ආකාරයෙන් අපිව ප්‍රෙෂරයිස් කරා කියන්නේ කරලා දෙන්න අපේ කෙරෙන්නේ මේ පළාතේ රෝගීන් ගෙදර ඉන්නවා මේගොල්ලෝ බලලා නැහැ මේගොල්ලෝ PCR එක කෙරිලා නැහැ වගේ චෝදනා එල්ල වුණත් අපි විද්‍යාත්මකව සහ ප්‍රායෝගිකව මේක කරන්න සුදුසු වෙලාවේ PCR ඉතා විශාල සංඛ්‍යාවක් අවශ්‍ය සියලුම කන්ටැක්ට්ස්ලට ඉටු කරා සහ ඉටු කරමින් ඉන්නවා. ඉතින් එතකොට ඒකට තව දෙයක් ඇඩ් කරන්න ඕනේ. අර 100කට බෝ කරන වට වඩා අපේ ජනතාව මේක දැන මම කන්ටැක්ට් වුණා කියලා දන්නව නම් එක තැනක ඉන්නේ නැතුව ඒ දවස් 14ක නිරෝධායනයකට මම ස්වයංව ලක්විය යුතුයි කියන කාරණාව නොසලකා හරිමින් සියලු තැන්වල ඇවිදීම මත එක්කෙනාගෙන් වැඩි පුරගානකට PCR කරන්න වෙනකොට මේ රේට් එක අපිට ඉතා ඉහළාගයකට යනවා. ඉතින් ඒකින්ද මේකෙදි පොදු ජනතාවගේ සහයෝගයත් ඉතාම වැදගත් අපිට PCR ටෙස්ට් නියමිත වෙලාවට කරලා නියමිත ප්‍රතිඵල ලබා ගැනීම. හිතවතුනි වෛද්‍යතුමිය ඒ සඳහන් කරේ PCR ටෙස්ට් එකක් කරන්න අවශ්‍යයි කියලා තීරණය කරන්න පුළුවන් ඇත්තටම අපිට නෙමෙයි.
ඒක තීරණය එන්න ඕනේ සෞඛ්‍යාංශය පැත්තෙන්. එහෙම වෙන්න හේතුව තමයි දැන් අපිට කියන්න පුළුවන් හරි. අපි මෙන්න මේ දවසේ මෙන්න මේ මොහොතේ අපිට එහෙම පොයින්ට් කරන්න පුළුවන් නම් අපිට කියන්න පුළුවන් මේ එක්ස්පෝස් වීම රෝගියෙක්ට ආසාදිතයෙක් කියලා සැක කරන කෙනෙක්ට අපිව නිරාවරණය වෙන්නේ. අපි එක්ස්පෝස් වෙන්නේ මෙන්න මේ දවසේ මේ වෙලේ කියලා අපිට කියන්න පුළුවන්. ඒක දන්නේ අපි. හැබැයි PCR පරීක්ෂණය කළ යුතුද සහ කළ යුතු දවස ඒ දින වකවානුව කියන්න වෙන්නේ සෞඛ්‍යාංශ පැත්තෙන්. ඇයි එහෙම වෙන්නේ? එකක් මේකට බීජ ඖෂධ සමය කියලා අපි මේ ඉන්කියුබේෂන් පීරියඩ් කියන කතන්දරේ බලපානවා. ඒ කියන්නේ වෛරසය ඇත්තටම අපේ ශරීරගත වුණත් හිතවතුනි ඒක අපේ ශරීරය තුල යම්කිසි ක්‍රියාදාමයකට ලක් වෙලා ඒක වැඩි වර්ධනයට ලක් වෙනවා. ඉතින් ඒ දින ගාන යන්නේ නැතුව අපි PCR පරීක්ෂණය කරන්නට උත්සාහ කරොත් ඔබතුමිය සඳහන් කරා වගේම false negative කියන්නේ negative result එකක් ඇවිල්ලා අපි හිතනවා right හැදුනේ නැහැ හැදෙන්නේ නැහැ කියලා. ඒක හරහා අපි ඊටත් වැඩි අවධානමක් ගන්න. ව්‍යාජ ආරක්ෂිත භාවයක් අපිට හැඟීමක් එනවා. ඒ කියන්නේ ඇත්තමටම නොවි. අපි හිතනවා අපි ආරක්ෂිතයි කියලා. ඔව්. හැබැයි ඇත්තටම ඇඟ ඇතුලේ තාම මේ ක්‍රියාවලිය යනවා. ඔව්. ඒක හරහා වෙන්න පුළුවන් විනාශය හිතන්නකෝ. දැන් PCR එකක් හරි දවසේ නැතුව කරලා ඔබට පුළුවන්කම තියෙන හින්දා හරි මුදල් තියෙන හින්දා හරි කරා කියලා කියන්නකෝ. එහෙම කරලා අපි අර false safety උඩින් අපි හිතුවොත් දැන් අපි ආරක්ෂිතයි කියලා. ඊට පස්සේ අපි රට වටේ ඇවිදින්නයි යාළු මිත්‍රකම් පවත්වන්න එහෙම කරනවා. ඒ හරහා වෙන්න පුළුවන් විනාශය. ඒ කියන්නේ හිතන්න කියලා යෝජනා කරනවා. ඉතින් ඒ නිසා තමයි මේ PCR පරීක්ෂණය කළ යුත්තේ මොන පොයින්ට් එකේද මොන දවසේද කියන තීරණය අපි ගන්නේ නැතුව අපි ඒක සෞඛ්‍ය අංශය පැත්තෙන් ගමු. විද්‍යාත්මකව අපිට කරන්න ඉඩාරින එක තමයි වඩාත්ම සුදුසු. මම කැමති ඔබතුමන්ට යොමු වන්නට අපි මේ ගැන කලින් කතා කරා. නමුත් මම හිතනවා අපි නැවත වතාවක් මේක අවධාරණය කළ යුතුයි සහ තේරුම් ගත යුතුයි කියලා මේ කමියුනිටි ස්ප්‍රෙඩ් එකක් ගැන සෝෂල් ස්ප්‍රෙඩ් එකක් ගැන සමාජ සම්ප්‍රේෂණයක් ගැන කලින් වතාවෙත් අපි කතා කරා. මිනිස්සුන්ගේ තිබිච්ච ලොකුම බය තමයි මේක මෙතනට ඇවිල්ලාද මේ පොයින්ට් එකට ඇවිල්ලාද කියලා. මේ ගැනත් විවිධ මතවාද තියෙනවා. සමාජ සම්ප්‍රේෂණයක් සිද්ධ වෙමින් පවතිනද සමාජයේ? එහෙම නැද්ද? ඔබතුමන්ගේ අදහස. ඔව්. මෙතෙන්දී අර අපිට කියන්න තියෙන්නේ මේක මේ විද්‍යාත්මකව වසංගත විද්‍යානුකූලව අපි විසින්ම සාදාගත්ත නිර්වචන වලින් තමා මේක පොකුරක්ද එහෙමත් නැත්නම් සමාජ පැතිරීමක්ද කියන එකට තීරණයක් එහෙමත් නැත්නම් අපි ඒ විදිහට නම් කිරීමක් සිද්ධ වෙනවා නම් සිද්ධ වෙන්නේ. ඉතින්දී මේ ක්‍රියාවලියේදී ඇත්ත වශයෙන්ම අපිට මේ දක්වා ඒ කියන නිර්වචන වලට අනුව කටයුතු කළොත් මේ දක්වා හමු වෙලා ඉන්න සෑම රෝගියෙක්ම කෙලින්ම හෝ අනියම්ම හෝ අපි මුලින්ම හඳුනාගත්ත අර මිනුවන්ගොඩ කම්හලේ මේ පොකුරේ සමාජිකයින්ට යම් ආකාරයක සම්බන්ධතාවයක් හමු වෙලා තියෙනවා. එතකොට කෙනෙක් සමහරට තර්ක කරන්න පුළුවන් එක්කෙනෙක් දෙන්නෙක් පෙන්නලා මෙන්න මේ අයට තාම එහෙම දෙයක් හමු වෙලා නැහැ නේද කියලා. ඉතින් සමහර වෙලාවට එහෙම එක්කෙනෙක් දෙන්නෙක් හමු වුණු පළියට අපිට දැන් මේක සමාජයට පැතුරුනාය කියන තීරණය ගන්න බෑ. මොකද සමහර වෙලාවලට දෙන තොරතුරු සහ ඒ අයගේ දීලා තියෙන තොරතුරු වල තියෙන නිර්වද්‍යභාවය මත සමහර දේවල් වලදී අපිට සමහර අවස්ථාවල එහෙම තීරණ වලට ඒ කියන්නේ මෙයාට සම්බන්ධතාවයක් ඇති වුණාය කියන එක පැහැදිලි කරන්න බැරි වෙන වෙලාව. මේක මුල ඉඳලම අපේ සිද්ධ වුණා. අපේ මේ වෙනකොට අපි දන්නවා 5000 ගණනක් රෝගීන් හමු වෙලා තියෙනවා. තවමත් අතේ ඇඟිලි ගණනට රෝගීන් කීප දෙනෙකුට මේ විදිහට එක තැනකට එහෙමත් නැත්නම් තවත් රෝගියෙකුට සම්බන්ධ කිරීමේ හැකියාව සිද්ධ වෙලා නැහැ. ඉතින් දැන් අවස්ථාවට ඒගොල්ලෝ ගැන තාමත් ඉන්වෙස්ටිගේෂන්ස් තවත් කරගෙන යනවා. ඔව් ඒ වගේම තමයි සමහර වෙලාවට අපිට සෞඛ්‍යාංශ වලට දෙන තොරතුරු වලට අනුව අපි කරපුවාම මේක සම්බන්ධතාවයක් හොයාගෙන නැහැ. නමුත් අනිත් පැත්තට බුද්ධ්‍යාංශ මගින් කරන පරීක්ෂණවලදී මේ තොරතුරු ඊට වඩා ගැඹුරට ගිහිල්ලා අපිට ඒ තොරතුරු හම්බ වෙනවා. ඉතින් ඒ වගේ කාරණා අනුව බලනකොට ඉතාමත්ම අතලොස්සක්. මොකද අපි බොරු කිව්වා වෙනවා කිසිම කෙනෙක් මේකට මෙයා වෙලා නැහැ කියලා කියනවනේ. හැම ඉතාම සුළු අතේ ඇඟිලි ගන්නට සුළු සංඛ්‍යාවක් මේ පිළිබඳව මෙහෙම අනික් රෝගීන්ට කෙනෙකුට සම්බන්ධතාවය හරියටම ස්ථාවරව කියන්න බැරි තත්ත්වයක් තියෙන අය ඉන්නවා. නමුත් ඉතුරු සියලු දෙනාම වගේ මේකට සම්බන්ධයි. මෙතන මිනුවන්ගොඩද යාපනයේද අනුරාධපුරද පොළොන්නරුවද එහෙම කියලා දෙයක් නැහැ. අන්තිමට හොයාගෙන යනකොට මේකට කොහේ හරි ගෑවිලා තියෙනවා. මේ தત્ත්වයේ යටතේ අපිට තාම ඉතාමත්ම
විශ්වාසයකින් කියන්න පුළුවන් මේක තාමත් අපිට පොකුරක් හැටියට මේක පාලනය කිරීමේ හැකියාව තියෙනවා. මේ පොකුරේ විශාලත්වය වෙනස්. ඒක අපි තියෙනවා අපිට ඉතාමත් පැහැදිලි. මේක අභියෝගාත්මකයි. මේක පොකුර වෙනත් කලින් අපි මේ පාලනය කරපු පොකුරු වලට වඩා වෙනස්. එච්චරයි අපිට කියන්න තියෙන්නේ. නමුත් මේක පොකුරේ විශාලත්වය හැරුණු විට මේක පොකුරක් නෙවෙයි කියන්න පුළුවන් සාක්ෂි තවම නැහැ. ඔව්. හිතවතුනි වෛද්‍යතුමන් ඒ සඳහන් කළේ මේක මේ කමියුනිටි ස්ප්‍රෙඩ් එකක් බවට පත් වෙලාද මේක සමාජ සම්ප්‍රේෂණයේද කියන කාරණාවට මම හිතන්නේ සාධනීය සහ පැහැදිලි පිළිතුරක් අපිට ලැබුණා. අපි එයින් එහාට ඒ ගැන හිතීමට උත්සුක වෙන්න ඕනේ නැහැ කියන යෝජනාව තමයි අපි කරන්න කැමති. ක්ලස්ටර් එකක් පොකුරක් හඳුනාගෙන තියෙනවා. ඔව්. අපි ගිය පාර කතා කරාට වැඩිය සංඛ්‍යාත්මකව දෛනිකව වාර්තා වෙන රෝගීන්ගේ සංඛ්‍යාවත් වැඩි. ඒ වගේම තමයි මේ ක්ලස් එක හරහා අපි දැන් 2000කට ආසන්න ආසාදිතයින් සංඛ්‍යාවක් මේ වන විටත් හඳුනාගෙන තියෙනවා. ඒ වගේම තමයි සෞඛ්‍ය බලධාරීන් කියන ආකාරයට මේ සංඛ්‍යාව තව වැඩි වෙන්නත් පුළුවන්. විනාඩියකට වෙලා බලලා අපහුව යමු. හිතවතුනි අපි කතා කරමින් හිටියේ සංඛ්‍යා ගැන. ඔව් අපි මේ පාර මේ මිනුවන්ගොඩ ක්ලස්ටර් එක පොකුරත් එක්ක අපිට අහන්න ලැබෙන සංඛ්‍යාවල් කලින් පාරට වඩා හුඟක් වැඩි. දෛනිකව වාර්තා වෙන රෝගීන්ගේ සංඛ්‍යාවත් වැඩි. ඒ වගේම සෞඛ්‍ය බලධාරීන් කියන විදියට මින් ඉදිරි දින කිහිපය තුලත් දැනට නිරෝධායන කඳවුරු වල ඉන්න, නිරෝධායන මධ්‍යස්ථානවල ඉන්න, ස්වයං නිරෝධායනට ලක් වෙලා ඉන්න පිරිස් අතරින් අපිට තව විශාල සංඛ්‍යාවක් අහන්න ලැබෙයි. මේ පසුබිම තුල තමයි අපි වඩාත් මේ සෞඛ්‍ය ආරක්ෂණ පුරුදු රකින්න සහ පුද්ගලිකව තමන් අපි පරිස්සම් වෙන්න ඕනේ කොහොමද කියන කාරණාවට අවධානය යොමු කළ යුත්තේ. මම කැමතියි ඔබතුමීගෙන් අහන්න දැන් මේ මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාවේ ඒ සිද්ධිදාමයේ පටන් ගැනීමත් එක්ක තවත් ඇඟලුම් කර්මාන්ත ශාලා ඇතුළු කර්මාන්ත ශාලා ගණනාවක් සෞඛ්‍ය නියෝගයේ මත වැහෙනවා. ඒ වගේම මේ වැය සේවක සේවිකාවන් අපේ තරුණ තරුණියන් හිටපු බෝඩින් හවුසස් ලැබුම්මල් ඒවත් ස්වයං නිරෝධායනට ලක් වෙන්න කියලා නියෝග ලැබුණු අවස්ථාවල් තියෙනවා. මේවා හරියටම ක්‍රියාත්මක වෙන්නේ නැහැ නේද කියන දේ ගැන අපි අදහසක් කියමු. ඇත්තටම මේක මෙතනදී ඒකට මාත් එකද වෙනවා. අපි දකින දේ විදිහට සඳහන් කරනවා නම් අපේ රටේ සම්පතක් විදිහට මම ඇඟලුම් කම්හල් වල සේවය කරන අපේ තරුණ එහෙම නැත්නම් කාන්තා කණ්ඩායම මම හඳුනගන්න කැමතියි. ඇත්තටම ඒගොල්ලන් අපේ රටට විශාල විදේශ විනිමය ප්‍රමාණයක් අපිට ගේනවා. ඉතින් ඒ අය අතරින් මේක මතුවීම එක්තරා විදිහක අභියෝගයක්. ඒ අයට මේ දේ සිදුවීම එක්තරා විදිහක අභියෝගයක්. හැබැයි ඒ අභියෝගයට මුහුණ දීමට රටට මෙච්චර සේවයක් කරන ඕගලන්ට රට වෙනුවෙන් වගකීම් යුතුයකම් ඉෂ්ට කරලා රටට විදේශ විනිමය උපයන ඕගලන්ට තවත් වගකීමක් තියෙනවා ඉටු කරන්න. ඒක තමයි අපිට දැන් ඕගලන්ට රැකියාව ලබා දෙන ඒ ආයතනයක යම්කිසි හේතුවක් හින්දා මේ තත්ත්වය ඇති වෙලා අපිට අපේ සෞඛ්‍ය නිර්දේශ මත සමහර ආයතන වහන්න කියලා ඕගලන්ට සංචරණ සීමා පනවමින් නිවස තුල එහෙම නැත්නම් ඔබගේ ලැබුම්හල තුල ඔබට රැඳී සිටින්න කියලා අපෙන් නිර්දේශ ලැබිලා ඒවා ක්‍රියාත්මක කරනවා පොලිසිය හෝ අදාළ බලධාරීන් විසින්. ඒ වගේම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී සහ මහජන සෞඛ්‍ය පරීක්ෂක නිලධාරීවරුන් මගින්. නමුත් මෙතනදී අපි දකිනදී සමහර වෙලාවට තමන්ගේ ෆැක්ටරි එක වහලා නම් ස්වයං නිරෝධායනට තමන්ගේ ලැබුම්හල තුල ඉන්න කියලා තිබියදීත් බොහෝ විට මේ කණ්ඩායම් විවිධ හේතු වලට විවිධ තැන් වලට ගමන් කරන ස්වභාවය අපි නිරීක්ෂණය කරලා තියෙනවා. එක සේවකයෙක් ගත්තොත් සමහර විට ලංකාව පුරාමත් ඇවිදලා තියෙන අවස්ථාවල් අපිට දැනিলা තියෙනවා. ඒ ඔය කියපු විදිහට දිස්ත්‍රික්ක 21කට මේ රෝගය පැතිරෙන්නට හේතුව ඒ විදිහේ සංචරණය කිරීම. එකක් ෆ්‍රී ට්‍රැවලින්. අනිත් එක අපි රෙස්ට්‍රික්ෂන් එකක් දාලා නිරෝධායන අන්තිම නීතිය පැනෙව්වයන් පස්සේ අනිවාර්යයෙන්ම තමන්ගේ නිවස තුල සිටීම අත්‍යවශ්‍යයි. එතකොට මෙතනදී තව ගැටලුවක් ඇති වෙනවා ආහාර පාන කොහෙන්ද ලැබෙන්නේ කියලා. ඒක දිස්ත්‍රික් ලේකම් මගින් බොහෝ විට කෝඩිනේට් වෙනවා. ඒ අවශ්‍යතාවය කියන්න අංක තියෙනවා. ඒ වගේ දෙයකදී ඒවා කතා කරලා ඇරේන්ජ් කරගන්නවා මිස එළියට බහැලා මේ තුල ගමන් කිරීම තුල අපිට ලොක්ඩවුන් එකට ඊගාව ස්ටෙප් එකට යන්න වෙච්ච අවස්ථා තියෙනවා. කුඩා ඒරියාස් ලොක්ඩවුන් කරන්න වෙනවා. ඉතින් මේ තත්ත්වය ඇති කරගන්නේ නැතුව ඉන්න
අපිට මහජනතාවගේ විශේෂ සහයෝගයක් අවශ්‍යයි. නිරෝධායන වෙන නිවසක කියලා මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමා බෝඩ් එක ගැහුවාම අපි නිරීක්ෂණය කරලා තියෙනවා ගෙදර පිටිපස්ස දොරෙන් එළියට ගිහිල්ලා සමාජයත් එක්ක සම්බන්ධ වෙන අවස්ථාවක්. එතකොට මේ සියලු දෙනාම මේ පොකුරේ විශාලත්වය වැඩි කරන්න දායක වෙනවා. අන්න ඒක වළක්වන එක තමයි මේ වෙලාවේ කළ යුතු ඔබේ ලොකුම සමාජ වගකීම. ඇඟලුම් කම්හල් වල අය විතරක් නෙමෙයි. අනිත් අයටත් මේකේ ලොකුම ඒ කියන්නේ මුළු රටේම මිනිස්සුන්ට ලොකු වගකීමක් තියෙනවා. මේ සමාජ සම්බන්ධතා පුළුවන් තරම් අවම කරන්න ලොක්ඩවුන් ඒරියා ඒ කියන්නේ සංචරණ සීමා පනවපු ඒරියා එකක් නම් ඒ නීතියට ගරු කරන්න ඒකට එකඟ වෙන්න. එහෙම නැත්නම් අපිට ලොක්ඩවුන් එකකට යන්න වෙනවා. කුඩා ඒරියාස් විදිහට එහෙමත් නැති වුණොත් අර කියන අපිට හඳුනා ගැනීමට හෝ පාලනය කර ගැනීමට නොහැකි තත්යකට අපිට යන්න වෙනවා. බ්‍රැන්ඩික්ස් මේ වෙළඳ නාමයේ පාවිච්චි කරලා සමා වෙන්න මිනුවන්ගොඩ පොකුර තවත් ෆැක්ටරිස් වලට යොමු වීමට හේතුව ඔය සංචරණය සහ මේගොල්ලන් එකම බෝඩින් හවුස් එකේ බොහෝ දෙනෙක් සිටීම. විවිධ ෆැක්ටරිස් වලට අයිති සේවක කණ්ඩායම් එකම නිවස තුල ඉඳීම ඉඩ පහසුකම් අඩුයි. ඒක අපි දන්නවා. නමුත් තමන් බෝඩින් හවුස් එකේ ඉන්නකොට මාස්ක් එක දාලා ඉන්න ඕනේ, ඩිස්ටන්ස් එක තියාගෙන ඉන්න පුළුවන් තරම් උත්සාහ ගන්න ඕනේ. අත් සෝදලා ඒ විදිහට ඉන්න ඕනේ මේ ස්වයං නිරෝධයන්ට ලක් කරපු කණ්ඩායම්. එහෙම නොවීම තුල ඒගොල්ලෝ එකටම සිඳීම තුල තමයි අනිත් අයත් එතකොට ඒ ගැන විමසිලිමත් වෙන්න ඕනේ. තමනුත් ඒ ගැන විමසිලිමත් වෙලා නිරෝධායනට ලක් වුණොත් තමයි අපිට මේක පාලනය කර ගැනීමට පහසු වෙන්නේ. හිතවතුනි අපි කතා කරන්නේ මරණය ගෙන දෙන වෛරස් රෝගයක් ගැන. අදටත් ලෝකේ කොහෙවත් යනක එන්නතක් හොයාගත්තේ නැති වෛරස් රෝගයක් ගැන භයානක විදියට තත්පර ගාණක් ඇතුළත කෙනෙක්ගෙන් තව කෙනෙකුට සම්ප්‍රේෂණය වෙන්න පුළුවන් වෛරස් රෝගයක් ගැන, නිසි ඖෂධයක් නැති වෛරස් රෝගයක් ගැන. ඒ නිසායි අපි යලිත් වරක් නැවත වතාවක් ඔබට යෝජනා කරන්නේ අපේ වගකීම තේරුම් ගනි. මුළු රටම විනාශ කරන්නේ නැතුව, තමන්ගේ මුළු ප්‍රදේශයම විනාශ කරන්නේ නැතුව අපේ වගකීම තේරුම් අරගෙන අපි හැසිරිය යුත්තේ ඇයි කියන කාරණාව ඔබට යෝජනා කරන්න හැමති හිතන්න කියලා වෛද්‍යතුමනි. තව එක කාරණාවක් ගැන සමාජයේ කිසියම් ආකාරයේ දැඩි භීතියක් තියෙන බව ජනතාව කතා බහ කරන එකෙන් දැනගන්න තියෙනවා. දැන් කලින් වතාවට වැඩිය අපි නැවත වතාවක් එන්නේ ෆිගර්ස් වලට. අපි ආපහු එන්නේ සංඛ්‍යා වලට. කලින් පාරවට වැඩිය දැන් මේ දෙවන රැල්ලත් එක්ක අපි මුහුණ දෙන සංඛ්‍යාවල් වැඩි. දෛනිකව වාර්තා වෙන සංඛ්‍යාව වැඩි. ඉස්සරහට බලාපොරොත්තු වෙන සංඛ්‍යාව වැඩි. මේකත් එක්ක මේකට පැරලල් මේකට සමගාමීව අනිත් පැත්තේ අපි මුහුණ දෙන තර්ජනේ අපිට කොච්චර හොඳ රෝහල් පද්ධතියක් තිබුණත් ධාරිතාව පිළිබඳ ප්‍රශ්නයක්. කොයි පොයින්ට් එකේ හරි මේ පැත්තෙන් එන රෝගීන් සංඛ්‍යාවත් එක්ක අපිට තියෙන රෝහල් පද්ධතියත් එක්ක අපිට මේ දෙන්න පුළුවන් මේ ට්‍රීට්මන්ට් එක මේ රෝහල් ධාරිතාවය ඉක්මවල යන පොයින්ට් එකක් එයිද කියන බය මිනිස්සුන්ගේ තියෙනවා වෛද්‍යතුමනි. ඔව්. ඒ කියන තර්කය මම හිතනවා මටත් කොහෙත්ම මේ එකඟ නොවී ඉන්න බෑ. මොකද අපිට මේ රෝගීන් මේ පිට රටවල් වල එන සංඛ්‍යාවලින් ආවොත් නම් කතා දෙකක් නෑ. අපිට මේ රෝහල් වල තියෙන වාට්ටු වල තියෙන ඇඳන් සංඛ්‍යාව දවසෙන් දෙකකින් ඉක්මවන්න ඉඩ තියෙනවා. ඒ ගැන කිසිම ගැටලුවක් නැහැ. නමුත් අපි මේ වෙනකොට අපිට තියෙන වාසිදායක තත්ත්වය තමයි අපි දැන් මෙතන ඔබතුමියත් කිව්වා මමත් කියනවා වෛද්‍යතුමියත් කියනවා මේක මාරාන්තික රෝගයක් භයානක රෝග තියෙන වාසනාවකට අද වෙනකොටත් අපේ ලංකාවේ පළමුවෙන්ම තියෙන මරණ 13යි මේ වෙනකොට අර බරපතල රෝග තත්ත්වය ඇති වෙන සංඛ්‍යාවන් ඉතාමත් අඩු මට්ටමින් තියෙන්නේ. ඒ නිකන් නෙවෙයි. මේක මේ වෛරසය ලංකාව ඇතුලේ බොහොම සැහැල්ලුවෙන් ක්‍රීඩා කරනවා නෙවෙයි. අපේ මේ වෛරසය තවම අවදානම් සහිත කොටස් වලට තාම ගිහිල්ලා නැහැ. ඒක යන්න නොදී තමයි සෞඛ්‍යාංශ බොහොම වෙහෙසක් දරන්නේ මේ වන විට මේ සංඛ්‍යාවත් එක්ක වෙනදට වඩා වැඩි වයස් සීමාවන් වල අවුරුදු 55 60 පැනපු අයට දැන් කෙනෙක් දෙන්නෙකුට හරි මේ වෙනකොට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම ලදරුවන් සහ ළමයින් අතරට ගිහින් තියෙනවා. රෝගීන් අතරට ගිහින් තියෙනවා. ඒ අයගේ සංඛ්‍යාව එන්නේ වැඩි වුණොත් අනිවාර්යයෙන්ම මේ රෝහල් වල තියෙන විශේෂයෙන්ම අපේ තියෙන දැඩි සත්කාර එකකවල හිම තියෙන පහසුකම් ප්‍රමාණය ඉක්මවල යන්න ඉඩ තියෙනවා.
ඇඳන් හැටියට ගත්තාම අපේ රටේ මම දන්න ඔබතුමියට හරියට මේ වචනයක් කියන්න පුළුවන්ද මම නම් දන්න තරමින් අපේ 15000 ඉක්මවලා ලංකාවේ ඇඳන් තියෙනවා සියලු රෝහල් වල. පළවෙනිම දේ තමයි අපි මේ සියලුම ඇඳන් ටික අපේ මේ කොවිඩ් වලට වෙන් කරන්න පුළුවන්ද? ඒ වගේම තමයි අපේ අත්‍යවශ්‍යම සේවාවන් වෙන හදිසි ශල්‍ය කර්ම ගර්භණී මාතාවන්ගේ ඒ ප්‍රසූත සහ ඒ අංශවල කරන කර්තව්‍යයන් ඒවා අත්‍යවශ්‍යම වෙන්න ඕනේ. ඒ වගේම තමයි සුළු ප්‍රතිකාරයක් කිරීම හරහා ජීවිත බේරගන්න පුළුවන් අවස්ථා හෘදයාබාධයක් වෙන්න පුළුවන් වෙන හදිසි අනතුරු වෙන්න පුළුවන් ඒ වගේ දේවල් වලදී අවශ්‍ය කරන ප්‍රතිකාර දීලා ජීවිත බේරගන්න පුළුවන් පහසුකම් අපි මේ වෙනුවෙන් වෙන් කරන්න සිද්ධ වෙලා ඒවා වලින් ඒක කැප වුණොත් අයින් වුණොත් එහෙම ඒ තියෙන తত্ত্বය ගැන සලකලා බලනකොට අපිට මේ මොහොතේ වැදගත් වෙන්නේ මේ වැඩි වෙන රෝගීන්ට අපිට ඇඳන් සොයා ගැනීම නෙවෙයි. අපිට හැම තැනම අපි අවශ්‍ය කරන ප්‍රමාණය කියන රෝගීන්ගේ වැඩිවීමට සාපේක්ෂව අපි ඇඳන් හොයාගෙන තියෙනවා. ඇඳන් නැති වෙන්නේ නැහැ මොකද අර කියන ඇඳන් 15000ක් 20000ක් තියෙන නිසා. ඒ වගේම තමයි අර රෝගී නොවන අයට අපිට රෝහල් බවට දැනට රෝහල් නොවන ආයතන පරිවර්තනය කිරීමට පුළුවන්. නමුත් අද වෙනකොලොත් රජයේ ඉතාමත් දැඩි ස්ථාවරයක ඉන්නවා කිසිම අවස්ථාවක රෝගීන් නොවන රෝගියෙක්ව රෝහලක් අමුතුවෙන් රෝහලක් නොවන හෝ රෝහලක් පරිවර්තනය කරලා දාන්නට තරමට අපි හදිසි වෙන්න එපා. අපි රෝහල් වලම දාමුයි කියලා. ඒ ස්ථාවරයේ ඉන්නේ අවශ්‍ය කරන උපරිම සේවාව සහ සත්කාරය ලබන්න ඕන හින්දා. නමුත් අපිට මේක පාලනය කරගන්න බැරුව ඉහළට ගියොත් මේ සීමාව පනින්න පුළුවන්. ඒක සැලකිල්ලට ගෙන තමයි අපි සියල්ල කෙරෙන්න ඕන. මෙහිදී අද වෙනකොට තියෙන තත්ත්වයක් එක්ක කියන්න තියෙන්නේ රජයේ හුඟක් වෙලාවට කටයුතු කරලා තියෙන්නේ මූලික රෝහල් වලට වඩා පල්ලෙහා මට්ටමේ තියෙන වැඩි පාවිච්චි වෙන්නේ නැති පාරිසරයේ ඉතාමත්ම අර මේ පැතිරිලා තියෙන හොඳට උලන් යන ජනගහනය එච්චරම පැතිරිලා නැති ස්ථාන තෝරාගෙන අර අපි කියන දිස්ත්‍රික් මට්ටමේ තියෙන ප්‍රාදේශීය රෝහල් වලට තමයි මේ අයව වැඩි දෙනෙක් දාන්න හදන්නේ. මොකද එතකොට ඒක හරහා අර පැතිරීමේ වේගය අවම කිරීමට එතනත් ඒක ඉවහල් වෙන නිසා. නමුත් ඒ තැන්වල ඉන්න අය අතරින් යම් කිසි කෙනෙක්ව මේ රෝග ලක්ෂණ පහළ වෙලා අමාරු තත්ත්වයකට පත් වෙනවා නම් දැඩි සත්කාරක ඒකක තියෙන තැන්වලට යැවීමට අවශ්‍ය කරන පහසුකම්ත් එක්ක තමයි මේ කටයුත්ත කරන්නේ. ඒ නිසා රෝහල් වල ඇඳන් සහ ඒ පහසුකම් පිළිබඳව නම් මේ මොහොතේ කිසිසේත්ම බිය යුතු නැහැ. මේක බිය විය යුතු තත්ත්වයට හෝ බරපතල තත්ත්වයට පත් වෙන්නේ අපේ මොකද මේ ICU ඇඳන් දවසින් පහල කරන්න බෑ. මේවට පහසුකම් ගොඩාක් එනවා. අනික එක ඇඳක් ICU ඇඳක් කියන එකක් හදාගත්තොත් ඒක වෙනුවෙන් අවශ්‍ය කරන ඔක්සිජන් ඕන වෙනවා, ඉලෙක්ට්‍රික් කරන්ට් එක ඕන වෙනවා, ඒ වෙනුවෙන් නර්සස්ලා ඕන වෙනවා. මේ සියල්ලත් එක්ක මිසක් මේ ඇඳක් ගෙනල්ලා ICU එකක් හදන්න බෑ. ඉතින් ඒ සියල්ල නිසා අපි මේ වෙලාවේ උත්සාහ කරන්න ඕනේ මේ රෝගීන් මතුවීමත් මේ රෝගීන් අතරට මේ අපි කියන අවදානං අට්ටිය වැඩි වයස්ගත පුද්ගලයන් රෝගීන් ළමයින් ඒ වගේ අයව ඇතුළත් වෙන එක වළක්වලා මේක අද පවතින ස්ථානයෙන් පැතිරෙන්න නැතුව ආරක්ෂා කිරීම තමයි වැදගත් වෙන්නේ. මෙතෙන්දි තා පොඩ්ඩක් මට විනාඩියක් දෙන්න. අර අපේ වෛද්‍යතුමී ඉස්සෙල්ලා කියපු PCR පරීක්ෂණවලදී වගේ. PCR පරීක්ෂණයක් කියන්නේ ඉතාමත්ම මිල අධික එකක්. මිල අධික අපිට සල්ලි තියනවා කියමුකෝ සියලු සල්ලි වෙන් කරලා මේක ගන්නවා කියමුකෝ මේ පරීක්ෂණ කට්ටල් වල සැපයුම ලෝකයේ පුරා මේ දැන් යන පැතිරෙන වේගය දිහා බලනකොට හැම තැනටම ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒ නිසා අපි වාගේ පුංචි රටකට ඉල්ලුවට දෙන්නෙත් නැහැ. ඉතින් අපි මේක ඒ වුණාට අද වෙනකොටත් අපි අවශ්‍ය ප්‍රමාණය අර අපි කියන බෆර් ස්ටොක් එකකුත් එක්ක පවත්වාගෙන යන්න අවශ්‍ය කරන සියලු වැඩ කටයුතු කරගෙන යනවා. නමුත් ඉවක් බවක් නැතුව PCR කරන්න කියොත් අනිවාර්යයෙන්ම එක මොහොතකදී සමහර විට අපිට ලැබෙන මේ කෝටා එක ඉක්මවන්න ඉඩ තියෙනවා. අන්න ඒ නිසාත් මේක සැලකිලිමත්ව කටයුතු කිරීම වැදගත් වෙනවා. ඔව්. මම හිතන්නේ අපි සාධනීය සාකච්ඡාවක් ගොඩනගන්න උත්සාහ දරුවා. ඔබ දෙපළටම බෙහෙවින්ම සිතිවන්ත වෙනවා. හිතවතුනි මේ පුරවැසි වගකීම කියන බරපතල සංකල්පෙ පැත්තක තියලා අපි හිතුවොත් අපි අපිට ආදරෙයි. අපි ජීවත් වෙන්න ආසයි. අපි අපේ හිතයිෂීන්ට ආදරෙයි. අපි පවුලේ අයට ආදරෙයි. අපේ යාළු මිත්‍රයින්ට අපේ නෑදෑයින්ට මේ හැමෝටම අපි ආදරෙයි. එහෙමනම් අපිට යුතුයකමක් සහ වගකීමක් තියෙනවා. අපේ ජීවිතය සුරක්ෂිත කරන්න වගේම අපි ආදරණීයව සුරක්ෂිත කරගන්න අපි කතා කරන්නේ මරණය ගෙන දෙන ඊටාම වේගෙන් බෝ වෙන බරපතල රෝගී තත්ත්වයක් ගැන.
අපි අපේ වගකීම ඉටු කරමු. පුරවැසි වගකීම තේරුම් ගනිමු කියන යෝජනාවත් එක්ක ඔබ දෙපළට ස්තුතිවන්ත වෙමින් මේ සාකච්ඡාවෙන් සමුගන්නවා. ඒත් එක්කම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ලස්සන, අමුතු, අපූරු ටෙලි නාට්‍යයක් ගැන කතා කරන්න ඊළඟ පැය වෙනවා. ආයිබෝන්. ආයිබෝන්.